අයිබන් ඔල හැමෝටම අදත් ඔලා ආදරෙන් සාදරෙන් පිළිගන්න අපේ සිම්පිෆයික් YouTube channel එකට. අද ඉඳන් අපි කල්පනා කරා ඔයගොල්ලන්ට අලුත් ආකාරයක ටියුටෝරියල් සීරීස් එකක් අරන් එන්න. ඒ තමයි AutoCAD කියන software එක ගැන. AutoCAD ගැන දැනන කට්ටිය දන්න AutoCAD යූස් කරන්නේ drawings අඳින්න. drawings කොහොම විවිධ ආකාරයේ drawings එන්න පුළුවන්. ඒවා buildings, construction field එකට අදාළ drawings එන්න පුළුවන්. ඊළඟට electrical field එකට අදාළ drawings එන්න පුළුවන්. එහෙමත් නැත්නම් plumbing ඔය වගේ එක සර්කිට් බෝඩ්ස් ඔය වගේ ඕනෑම ආකාරයක ඩ්‍රෝවිංස් වෙන්න පුළුවන්. ඉතින් අද ඉඳන් අපි බලාපොරොත්තු වෙනවා AutoCAD වල තියෙන මූලික කන්සෙප්ට්ස් කවර් කරන වීඩියෝ සීරීස් එකක් කරන්න සහ තවත් ටිප්ස් ඇන් ට්‍රික්ස් AQA කෙටි ක්‍රම තියෙන වීඩියෝස් ටිකක් දාන්න. ඒ වගේම තවත් කම්ප්ලීට් ඩ්‍රෝවිංස් දෙක තුනක් ඇඳලා ඔයාලට මේ AutoCAD එක වැඩ කරන්න තියෙන කන්ෆිඩන්ස් එක වැඩි කරන්න අපි බලාපොරොත්තු වෙනවා. එහෙනම් අපේ ඉස්සරහා වීඩියෝස් ටිකත් එක්ක රැඳිලා ඉන්න අනිවාර්යෙන්ම. ඒ වගේම ඔයාලට AutoCAD වල මොනවහරි කරන්න ඕනේ මෙන්න මේ කාරණේ ගැන AutoCAD වල වීඩියෝයක් කළා නම් හොඳයි කියලා වගේ අදහස් තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. එතකොට ඒවට අදාළ වීඩියෝස් උත් කරන්න අපි බොහොම ආසාවෙන් ඉන්නවා. රයිට්. එහෙනම් මේ අපේ ඉන්ට්‍රොඩක්ෂන් වීඩියෝ එකේ අවසානයට අපි ඇවිල්ලා ඉන්නේ. ඊළඟ වීඩියෝ එකේ දැන් අපි AutoCAD වල බේසික්ස් වලින් පටන්ගෙන ගොඩක් ඇඩ්වාන්ස් ලෙවල් එකකට යන බලාපොරොත්තු වෙනවා. අපි බලාපොරොත්තු වෙනවා ඔයාලා අපේ මේ වීඩියෝ සීරීස් එකත් එක්ක දිගටම රැඳිලා ඉඳී කියලා. එහෙනම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න ඔයාලගේ යාළුවොත් අතර ඒගොල්ලන්ටත් දැනගන්න. ඒ වගේම අපේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න. අනිවාර්යයෙන්ම bell icon එක press කරන්න. එතකොට ඔයාලට පුළුවන් ඔයාලගේ email එකට notifications මගින් අපේ දාන videos මුලින්ම බලා ගන්න.